මොබයිල් නම් මොබයිල්, PC නම් PC එහෙම නෑ. මේක මික්ස් එකක් යන්නේ. මේ කියන්නේ රැන්ඩම්ලි වගේ අරගෙන ඉන්නේ කට්ටියව. අර හදිස්සියේ ඕගනයිස් කරලා නිකන් අර කට්ටිය දා මංවත් දන්නේ නෑ අද හවස් වෙනකන්. ආ ඒ කියන්නේ සර්ප්‍රයිස් එකක්ද රਘු සර්? සර්ප්‍රයිස් වගේ තමා. මං මේ ගමනක් ගිහිල්ලා එද්දි බස් එකේ ඉද්දි මට ලයිව් බලන්න TikTok බලද්දි කට්ටියම ලෑස්ති රෙඩි වෙලා. අවු නෑ. කුපිරි කුපිරි යාළුවෝ නේ බං. ඒ කියන්නේ සුපිරි යාළුවෝ ටිකක් ඉන්නේ. වලියක් යනවා නම් බලලා කියන්න. මං ඉසුරුලාගේ ටීම් එක දිහා බලන් ඉන්නේ. ඉවාලේ ස්කොඩ් එක. වලියක් මට ආ වලියක් යනවා, වලියක් යනවා. ඉසුරුලා ගහනවා කාටද? සින්ඩලාට ගහන්නේ. ඉන්න. ඉන්න නම් බඩුවක් වගේ මයික් එකත් කාලා මෙතනත් කනවා. අත සින්ද ලෙෆ්ට්. මේ උඹ ආයේ වැකේෂන් ඉවරලා ගියපහම ඕක විකුණවපන් බං. ඔව් විකුණන ලබන තියෙනවා. ඔව් කොහෙට හරි එක්කන් ගිහිල්ලා කීයක් හරි ඔබට හොයාගත්ත හැකි ඕක විකුණපන්. ඒ නැද්ද? කෙට්ටුවට රෝස තොල් තියාගෙන ඉන්නවනේ. රෝස මේ ෆිල්ටර් එකට මාත් ඇයි නැත්තම් ඔය තොල් රෝස නෑ. සිගරට් ගහලා ගහලා කළු වෙලාද? ඔව් ඉසුරුලාගේ ටීම් එක මේ පැත්තෙන් ආයෙත් කිල් කවුන්ට් එක හිමීට වැඩි කරගෙන යනවා. කිල් එකයි ඒත් එක්කම නෝටියාගේ සෙට් එකත් කිල් එකක් දාගෙන ඉන්නවා මේ පැත්තෙන්. ඉවාලගේ ටීම් එක. තාම එක ටීම් එකක්වත් බැක් වෙලා නෑ. නෙවෙයි නූබ්ලාගේ ටීම් එක කෝකද? නූබ්ලා ටීම් එක නයින්. නයින්ද? ඔව් නවයෙන් තමයි. නවයෙන්. නූබ් කෝ නූබ් කවුද? නූබ් ලයිව් කියලා ඉන්නේ. නූබ් ලයිව්. අම්මට නූබ් මගේ මල්ලි මේ ඉන්නේ බං. මගේ ඇස් පේන්නේ නෑනේ බං. යාතු යනවද කියන්නේ? රකුස නෑනේ රකුස ස්පෙක් එකේ ඉන්නේ බං. උගේ ටූර්නමන්ට් එකේ ඌ ගහලා හරියනවා යකෝ. මෝඩයක්. ඌ ස්ට්‍රීම් මෝඩ් ගහන්නේ මචං. ඌට පෙන්නන්න ගියන් ලයිව් එකේ ඕක ගහන ගමන්. එතකොට බං මම මේ ඌව ගෙන්නලා මේ ටූර්නමන්ට් එකක් මැද්දේ ඌගේ මේ ජාතකේ හොයන්න. මගේ ලයිව් එකේ ගැහුවම මං අහලා බලන්නම් පෙන්නන්න පුළුවන්ද කියලා. හෙට අපි ගෙන්නලා අහමු. දැන් මගේ ලයිව් එකේ මෙන්ෂන් කරාද? උඹලම මෙන්ෂන් කරලා දැන් ඌව පැනල් කියනවා. මෙන්ෂන් කරා YT එකේ TikTok එකේ දෙකේම කොල්ලව. ඔව්. මම දන්නේ නෑ මචං මම try hard ඔය පෞද්ගලිකව අඳුරන්නේ හෝ ලයිව් බලන මට එහෙම නෝට් එකක් නෑ. මම ලයිව් පැත්තේ ගිහිල්ලා තියෙනවා මට මතකයක් තියෙනවා පොඩියට. ඔය TikTok එකේ උඩ පල්ලෙහාට යද්දි. ඔව්, හරිද? පස් දෙනෙක් try ඉන්න දෙන්නේ. ඒ සුගුරුලාගේ ටීම් එක. ඊ සුගුරු උඹ නම් බඩුවක් බං. සුගුරු විතරයි ඉන්නේ. වලි නෑ මේ මැප් එක ටිකක් ලොකුයි ළමයි. වලි එන්න පොඩි වෙලාවක් යනවා. ඊළඟ මැප් එක ඊට වඩා ලොකුයි. try hard කිල් දෙකක් දාගෙන ඉන්නවා. ඒ මේ කලහාරි නේද බං? නෝ මේ කලහාරි. The purgatory ඒ ආ හරි හරි මේක තමයි ලොකුම මැප් එක සමා වෙන්න ඕනේ. සූම් ලේ ස්කොඩ් එක වලියක්. මේ සූම් ලගේ ස්කොඩ් එක. අයි මට ටීම් එකේ නම්බර් එක හොයාගන්න අන්තිම බැහැ. 12 12 අන්තිම ලාස්ට් එක. අප්පට කාලානේ කොල්ලෝ ටික බං. ඉවරයි. ඔක්කො කොයින්ස් එකතු කරනවා හීලක් දාගන්න වගේ. හැබැයි කිල් තුනක් දාගෙන ඉන්නේ. ආ හරි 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 මෙන්න ඇවිල්ලා බඩු ටික. අඩෝ අරු ගහනවනේ බං. ඔව් මේල් කරනවා. හරි ටීම් එකම හීල් වෙනවා මේ පැත්තෙන්. ඔළුව බයි බයි. කවුද මේ ටීම් එක? කවුද මේ ඩවුන් වෙගෙන යන්නේ? කිරිමති. ඒක ඉන්නේ රික්කලා ඒ ටීම් එක. රික්කලාගේ ටීම් එකත් එක්ක ISI ලගේ වලියක්. ස්නයිපර් ප්ලේයර් කෙනෙක් ඉන්නවා ෆේස් ටු ෆේස්. අපෝ මේක අන්ලිමිටඩ් වෝල්ද බං? අර එකේ දුවනවා හෙළුවෙන් දුවනවා වගේ අර දුවනවා. දුවනවා දුවපන්! දුවපන්! හරි රික්කා ලාස්ට් මෑන් ඉන් රික්කා විතරයි ඉන්නේ. රික්කා දුවනවා. රික්කා ඉවරයි. ඕකේ ඔන්න බොයිස් කලින් මැච් එකෙත් නිව් කිල් ලීඩර්ස්ලා විදිහට මුලින්ම උඩට ආවේ ISI ලගේ සෙට් එක. නූබ්ලාට ගහලා මෙන්න මේකෙත් මචං නිව් කිල් ලීඩර්ස්ලා විදිහට උඩට එන්නේ ISI ලගේ ටීම් එක කිල් 4යි 5යි 6යි කිල් 6ක් දාගන්න මේ පැත්තේ නූබ්ලාගේ සෙට් එක. සමා වෙන්න. ISI ලගේ සෙට් එක කලින් මැච් එකෙත් මෙයාලා සෙට් එක තමයි උඩට ආවේ. නූබ්ලාගේ සෙට් එකට මං හිතන්නේ මේ මැච් එකේදී බැස්ස ගමන් කිසිම ප්‍රශ්නයක් වෙලා නෑ. කොල්ලෝ ටික සර්වයිවල් එකේ ඉන්නවා. අලගෙන් ඇක්ට්‍රස්ද මොකද්ද කොල්ලගේ නම මට හරියට කිය ගන්න බෑ. ඇක්ටරයා හරි ඇක්ටරයා කිල් දෙකක් දාගෙන ඉන්නවා. ඒ පැත්තෙන් ආයේ try hard ලා වලියක්ද? වලියක් නෑ නෑ නෑ. එයා ලූට් කරන. ඊ මූ නිකන් යන්නේ උන්ටත් ඔලුවට ගහනවනේ බං. ගෙයාච්චිට මූ නම් හොයලා බලන්න වෙයි හොඳේ. Triple kill. සැක සහිතයි. සැක සහිතයි කියන්නේ මකෝ. හොඳ ඇකවුන්ට් වලින් නේ මුන් ගහන්නේ යකෝ පිස්සු වගේ. මං වෙලාවට ඌව බැලුවේ බලද්දිම ඔළුවක් ගැහුවා බං. රීජන් හිටිය රීජන් 8ද 9ද මන්ද හිටිය ඔය ට්‍රයි හાર્ඩ් ඔය ඇස්ටා සෝසැට් කියලා තියෙන්නේ. ගිය පාරද? ඔව් මේ පාර රීජන් එක. ඔඩ පට්ට ස්කින් එක. නේ හිටියේ. පස්සේ ට්‍රයි හાર્ඩ් කියලා එක හිටියා රීජන් එක 8ද කොහෙද? උන් ගගා හිටියා. තාම TDM එකේ ඉන්නේ බං ඌ. TDM එක කැඩුවනේ මේ මාස්ටර්. ආ ඒකෙන් කැඩුනේ නේ. ඔව්. ආ සදු ඉස්සර මුව ලයිව් වල ගැස්සුවා නේ ට්‍රයි හાર્ඩ්ලා නූබ්ලා. ඔය කට්ටිය හිටිය TDM එකේ නේ කට්ටිය. ඔව් රංගලා හරි දැන් මට නෝට් එන්නේ. කට්ටිය හැපි බර්ත්ඩේ රකුසා කියලා දානවා. අන්න රකුසා thank you කරන්න කට්ටියට. Thank you හැමෝටම බොහොමත්ම ස්තුතියි. රකුසා ඉන්නේ සින්ඩත් එක්ක තමයි මේ අබුඩාබි වල. රකුසා ජීවත් වෙන්නේ සින්ඩාව විකුණලා මචං මේ නාකි ලොක්කොන්ට. ඒත් එකේ විකුණලා. සින්ඩා මචං ඒ දුකට හැමදාම අඩිය ගහලා ලයිව් එකේ මයික් කනවා. ඕකේ. ඇයි මාස්ටර් මේවා ටේප් කරගනින්, මේවා ටේප් කරගනින් අවුලක් නෑ. අවුලක් නෑ. මාස්ටර් පවන දෙන්න එපා. මේ නූබ්ලට වලියක් වගේ නැද්ද? අපලා යන්නේ අන්තිම එක්කෙනා ඉන්නේ. මේ අකිතට මොකද වෙලා තියෙන්නේ අකිත? අකිත් ඩැමේජ් වෙලා තියෙන වලියම් ඔය. නෑ ඉවරද? වලි නෑ නේ, වලි නෑ නේ තාම. වලි නෑ, වලි නෑ. උපිරි ලූටක් දාන ගමන් ඉන්නේ කට්ටිය හොඳේ. තිවා කාට හරි කුණු මානමක් අල්ලනවා. හරි මේ ළඟ ඉන්නවා සෙට් එකක්. අර වාහනේ පේනව නේද බොයිස් වලට? අම්මට ඉවාගේ ගෝස පාර. ඊසි වර්ෂන් ඉන්නේ බොයිස් 180ක්ම කොල්ලෝ. ඔව් එක්කෙනෙක් දෙන්නෙක් විතර කෙලින් දුවන්නේ වෙයි. කොහොම කරගෙන? ආ සූම් ස්කොඩ් එක වලියක. වලි ඉවරයි. වලි නම් බලලා කියන්න මට. කවි ටැග් වෙනවා මේ සූම් ලගේ ස්කොඩ් එක. සූම් ලගේ ස්කොඩ් එක. අම්මට ඔව් සූම් ISI ලුයි ISI mister 7 විතරයි ඉන්නේ. MR7 දුවන වෙත කඩා. මේ සූම් උත් කැරකෙනවා. සූම් PC වචන දාගත්තා. ඔව්. ඔව් දාගෙන පහුවන තව ගම 106. නයිස්. හරි RJ රට හරි. Zoom light try hard. Mister 7 මේ පැත්තේ තනි ගැම්ම ගන්න ගමන් ඉන්නේ. 1 2 එකක් කොල්ලට. වන් ටැප් ගහනවා සෙනග මැද්දේ හෙල්ත් එක හාෆ් තියෙන්නේ කොල්ලගේ. අම්මෝ. අපරාධ. හරිනේ. RJ ගහලා දැම්මා. ඔය ටිකෙන් වදිනවා හොඳට. තිවාට තමයි වැදුනේ හෙඩ් ෂොට් එක. තිවා ගැස්සිලා යන්න නැති. ආයෙ වලියක් ටැග් වෙනවා. ආ තියලා. එතන ළඟපාත වලියක් යනවා. කවුරු හරි ගහනවා. ආ, තව ආ, ඇවිල්ලා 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 ඇවිල්ලා. මං හිතන්නේ මේ ඒ ට්‍රයි හાર્ඩ් ලගේ සෙට් එකේ ඉන්නේ. ඔව් ඔව්. ට්‍රයි හાર્ඩ් ලයි තිවාල්. අම්මෝ ඒ. මේ කෝ අර කෝ ඌ කෝ ඌව බලන්න ඕනේ බං. Try hard. Try hard නෑ, ඌ නෑ, ඌ නෑ එතන නෑ වෙන එකෙක් ගහන්නේ. උන්ගේ ඔක්කොම බනීලා දාගෙන හොයන්න බෑනේ බං. ඌ කැරකෙනවා. ඉවර තිවා ගහනවා වෙත් ගහනවා තිවා ගහනවා. හෙල්ත් එක නෑ ඌගේ. ඒ ආ, පිටිපස්සෙන් ටැග් කරා නේ පිටිපස්සෙන්. ඒ තිවාලාටත් ගහනවා. තිවා ඩවුන්ද? ඔව් තර්ඩ් පාටි. පැන්ත විතරයි ඉන්නේ. ආ හරියට. තිවාලාගේ ටීම් එක බැක් ටු ලොබිද? තිවාලාගේ පැන්ත ඉන්නවා නෑ ලෝ හීල් කරගන්න. පැන්ත හීල් කර. ISI back to lobby ළමයි. අඩෝ ISI back to lobby. ISI ලට මං හිතන්නේ මේකේ උඩට එන්න බෑ. පින් වෙලා ඉන්නවා තාම. ඇංගියි. සින්ඩ එළියට එන්නේ. මේ මොකද බං සින්න මේ බිත්ති එක අතුල්ල අතුල්ල කරන්නේ? උ බිත්ති එක අතුල්ලනවා බං. බිත්තියක් අතරින් ගිහින් කෙහෙල් ගස් නෑනේ බං කාන්තාරේ සමාවෙයන් ඉතින් කරන්න දෙයක් නෑ. පතොක් ගත්තම අදින්න. පතොක් කාලක දුවපන් කලිසම ගලවා. නූබ්ලගේ සෙට් එක මචං ඇට්‍රස් කිල් 4ක් දාගෙන ඉන්න ටීම් එක වෙනුවෙන්. තිවාලගේ ටීම් එකේ තිවාව අය අරගෙන තියෙනවා මචං. RJ මං හිතන්නේ ගයි තව ටිකකින් RJ ව ගන්න කොයින්ස් මදි සීන් එකක් තියෙන්නේ. ට්‍රයි හાર્ඩ්ලගේ ටීම් එක ආයෙත් කිල් ලීඩර්ස්ලා විදිහට කිල් කවුන්ට් එක 10යි 11ක් අරගෙන ට්‍රයි හાર્ඩ්ලගේ සෙට් එක ඉන්නවා මේ පැත්තෙන්. හරි ට්‍රයි හાર્ඩ්ලගේ එක්කෙනෙක් ඩවුන් වෙලා තියෙනවා මේ පැත්තෙන්. කොල්ලව හීල් කරගන්නවා. ඔව් කවුද මේ ඉන්නේ? මුන් නම් ඔක්කොම PC version බං. කරගෙන ඔක්කොම. උන්ගේ හතරම PC version ද කොහෙද? ඒ අම්මට කවුද මේ වහන්නේ? නූබ්ලවද? ඔව් නූබ්ලගේ දෙන්න නෑ. නූබුත් ඩවුන්. අකිත් විතරයි ඉන්නේ. ඒ එළියට ගියොත් ඉවරයි. ඉවරයි. අම්මට උ. Double kill. මූ මරු පොට් එකට ඇවිල්ලා හැංගිලා ඉන්නේ ගෝණි බිල්ලා වගේ බං. ඒ කවුරුත් දන්නේ නෑ මූව. හොයනවා හොයනවා හොයනවා. ආයෙ හීල් කරනවා try hard ලගේ සෙට් එක. වලි කොහෙද ආ යන්නේ? වලි කියන්නේ Unstoppable. මේ ඉසුරුලා ටැග් කරනවා දුර දිහා. මේ ස්ලොට් එක 4. අපිට උන්ගේ කිල් කවුන්ට් එක බං අප්පට හුඩු වෙනවා. කිල් 14යි. ඉසුරු on fire මචං. වන් හෝස් පවර් වගේද බං? හරි හරි හරි. ලෝවට පේනවා බං. ගාපන්. ඔළුව පේනවා. හරිනේ. හරි හරි හරි. Triple kill. Easy කිල් ඒවා නං ඈ. BR වලවත් හම්බෙන්නේ නැති කිල් ඒවා. Nobi, thank you for the donations. Big Mouse, thank you bro. Sudda, thank you. ඉසුරුලා තමයිනේ කිව් නිව් කිල් ලීඩර්ස්ලා. මේ ඉසුරුලා කලින් මැච් එකේ දෙක නේද? ඔව්. මට හුඩු වෙනවනේ. අන්න තව ටීම් එකක් බැක් ටු ලොබි වුණා. දෙක හරි තුන හරි. මියෙන් කිල් 6යි 9යි 15යි කිල් 17යි බං. අඩෝ. ඉන්නලා තාම ඉන්නවා ෂේප් එකේ හැංගිලා. ඉන්න උන් කාටද බං ගහන්නේ මට හොයාගන්න බෑ. මේ 360 නෑනේ බලන්න හරියට ලබ්බ. ට්‍රයි හાર્ඩ් වල වලිය. ඕල් එක කුඩු කරනවා. ඉවාලත් එක්ක වලිය. බෝල් කනවා. ඈ තිවාලත් එක්ක නෙමෙයිද මන්ද? ඔව් ඔව් එක මට හිතා ගන්න බෑ. මේ මෙතන කිල් 23යි බං. මචං ඉසුරුලයි මේ ට්‍රයි හાર્ඩ්ලයි තමයි ගේමට ඉන්නේ. හිනුව දිහා බලපල්ලෝ. හිනුව සස් නේද බං? මටත් පොඩ්ඩක් තියෙන අනේ මං දන්නේ නෑ. ඒ ගහන විදිය බං දුවන එක අර වෙන දුර දුවන එකාටත් ඔලුවටම ගහනවනේ බං. මේ මං දන්නේ නෑ. අහවල් ලේසි හිටියා කුට තියෙන්නේ. තිවලා මේ පැත්තෙන් සෙට් එකකට තිවලා වලියක්. හීල් වෙනවා දැන් එතන වලිය ෂේප්. බොයිස් තිවාලගේ ටීම් එකයි ට්‍රයි හાર્ඩ්ලගේ ටීම් එකයි තමයි බැටල් එකට ඉන්නේ. තව ස්කොඩ් එකක් ඩවුන් වෙනවා. හරි ට්‍රයි හાર્ඩ් ලාව ට්‍රයි හાર્ඩ් ලාව ට්‍රයි හાર્ඩ් ලා ගැසෙට් එක ආවේ. ට්‍රයි හાર્ඩ් බලමු අපි. යාළගේ එක්කෙනෙක් ඩවුන්. ඉසුරුලත් එක්ක වලිය යන පිටිපස්සෙන් ටැග් කරමු. අම්බෝ බුලට් දෙකයි බං මූ ගහන්නේ. හරි. S3HQ. කවුද පැත්තෙන් ගහන්නේ? ඒත් හීල් කරනවා යකෝ. උන්ගේ PC version හතරක් ඉන්නේ බං. ඉවාලගේ ටීම් එකත් බැක් ටු ලොබි ළමයි. මේ අම්මෝ බා මුන්ගේ හතරම කිල් 30ක් විතර ගැහුවා බං.